Ah. රංගිට. Ya, bas. රංගි කොහෙද ඉන්නේ? Ah. එන්නේ නැද්ද ඔයා? හතරේ. Ya. එන්නේ නැද්ද ඔයා? No money his pocket අපි නම් හැමදා රොන්දේ. 2020 කාට දාන්න යන්නේ ඡන්දේ සන්ඩේ අම්මා උන්ට නම් අම්මා ෆන්ඩේ හොඳ හෝටල් වලින් කාලා අපිට බෙදන්න හැන්දේ සූට් කෝට් ගාගෙන පාර්ලිමේන්තුව තෙරකලේ රෝලින් අත වන්නවා පේනවා කොට ඇසුවෙන් කෝලින් පෝලින් දාලා තමා ලස්සනට දුන්නේ පොට්කල් ජයන්තපත් වරොත පුටුවෙන් පල්ලා සීතල කාමරවල බඩු තියාගෙන බේබිලා සප්ප හොඳට කොහෙන්ද අම්මලා අප්ප උන්ගේ ජීවිතේ සුප්ප අපි හැමදාම සෆර් සුර පොරොගෙන හැබැයි අරගෙන සිප්ප yeah සමහර පොන්සියෝ ගහගෙන නිකර් මාකට් කරන්න ලෙබ කාගෙන ගෝටාගේ ස්ටිකර් තාත්තා පිම්පියා පොතා මේ ස්ට්‍රිපර් කැම්පේන් ක්ලාස් කඩන් දෙපා ගෝටා මාමගේ හිත අද පොහොට තෙලේට උඹට හැදිලා නේ පිට කැල්වින් ක්ලයින් ඇඳට වික්ටෝරියා කර තමා හිත ඇහුවොත් ඇහුවොත් තමා ස්ටිල් නො සුම්බා අපිට පෙරලනේ පොට්ට අද දැන්වත් තියලා පාන තියලා කුරකලා බැඳපන් කොත්ත. විමල් මහත්තයාගේ ගෙදර තියෙනවා පියානෝ එක. ඒක පුස් කරනවා. මූ මොකද මූ රෑට මීටින් වලට යනවා. ඔබතුමාගේ අර මාවර මණ්ඩියේ ගෙදර තියෙන පියානෝ එකට කොල්ලෝ ගහලා යනවලු. කොල්ලෝ ගහලා යනවලු. සිංහල බෞද්ධ.